ආයුබෝවන්. දරුවන්ගේ ලෝකය ලස්සන කරන්න වෙර දරන ආදරණීය දෙමාපියනි, ගුරුවරුනි. ස්මාර්ට් ස්ටෙප්ස් LK වෙත ඔබව සාදරයෙන් පිළිගන්නවා. අපේ සමාජයේ ඉන්න සමහර පුංචි දරුවන් ලෝකය දකින්නේ ටිකක් වෙනස් විදියට. ඔටිසම් කියලා කියන්නේ රෝගයක් නෙවෙයි. එය දරුවාගේ වර්ධනයේ සිදුවන විශේෂ තත්ත්වයක් පමණයි. ඔවුන්ට අවශ්‍ය ආදරය, අවබෝධය සහ නිවැරදි මඟ පෙන්වීම විතරයි. නිවැරදි මෙවලම් සමගින් ඔවුන්ටත් සාර්ථක මාවතක ගමන් කළ හැකියි. ඉතින් මේ ස්මාර්ට් ස්ටෙප්ස් LK නාලිකාව නිර්මාණය කළේ ඒ පුංචි පැටවුන්ගේ දියුණුව වෙනුවෙන්මයි. මේ නාලිකාව හරහා අපි බලාපොරොත්තු වෙනවා 1. ඔටිසම් දරුවන්ට ගෙදරදීම කරන්න පුළුවන් සරල ක්‍රියාකාරකම්. 2. කතා කරන්න උගන්වන විශේෂ කථන පුහුණුව ස්පීච් තෙරපි. 3. දරුවාගේ හැසිරීම් තේරුම් ගන්න දෙමාපියන්ට වටිනා උපදෙස් ඔබ වෙත ගෙන එන්න. ඔබේ දරුවාගේ දියුණුවේ සෑම පියවරක්ම බුද්ධිමත්ව තබන්න අපි අත්වලක් වෙන්නම්. Smart Steps LK අපේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම මේ වටිනා පණිවිඩය තවත් අවශ්‍ය කෙනෙක් වෙත ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ළඟදීම පළමු පාඩමෙන් හමු වෙමු. ඔබට සුබ දවසක්. ස්තුතියි.